හායි හායි යාළුවනේ, ඔන්න අදත් අපි පුංචි ගමනක් යන ඔයාලට පොඩි වීඩියෝ එකක් ගෙනාවා ඒකේ. අද අපි යනවා දෝණිගේ හංස අයියලාගේ ගමේ ගිහින් එන්න. ඉතින් මේක හදිස්සියෙම දාගත්ත ගමනක්. මේ උදේ තමයි ප්ලෑන් කරගත්තේ අපි ටක් ගාලා යන් කියලා. ඉතින් දැන් ටිකක් දවල් වෙලත්. ඉතින් අපි යන ගමන් මගේ ඉතින් චූටි බඩගින්නක් ඇවිල්ලා දෝණි මැණිකට. ඉතින් අනිත් අය බඩු වගයක් ගන්න ටවුන් එකෙන් පොඩ්ඩක් බැස්සා. චූටි මැණික ඉතින් ඔන්න බීම එකක් බොනවා. දන්නවනේ ඉතින් චූටි මැණිකට මගට බැස්සොත් ඉතින් ඔය වගේ කඩචෝරු ඕනේ වෙනවා. ඉතින් ඔන්න අපි ආවා. එද්දි ටිකක් ඉතින් දවල් වුණා. මොකද අපි ගෙදරින් පිටත් වෙද්දි දවල් වෙනවනේ. ඉතින් එහෙට ඇවිල්ලා නම් ලොකු වීඩියෝ ක්ලිප්ස් ගත්තේ නෑ. ඔන්න ෂයිවි බබාට හොඳ යාළුවෙක් හම්බුණා එහිදී. චතුමි අක්කි තමයි මේ ඉන්නේ. ඉතින් දෙන්නගේ පේනව නේද සෙල්ලම. හොඳටම දඟ වැඩ දෙන්නා. ඇඳ උඩට නැගලා නටනවා. මේ ඉතින් දෙන්නම පුංචි කිව්වට අහන්නෙත් නෑ ඔන්න. දෙන්න හොඳටම යාළු වෙලා ඉතින් අන්තිමේට එන්න ලෑස්ති වුණාට පස්සේ දෙන්නම අඬනවා අක්කා නංගිත් එක්ක යන්න ඕනේ කියලා අඬනවා. නංගි අක්කව එක්ක යන් කියලා අඬනවා. බොහොම අමාරුවෙන් තමයි හවස එන්න වුණේ අපිට. ඉතින් දෙන්නම අඬ අඬ ඉදි තමයි එක්ක ආවේ. ඉතින් ආයෙ දවසක අලුත් වීඩියෝ එකක් අරන් එන්නම් යාළුවනේ. මේක පුංචිම පුංචි වීඩියෝ එකක් ඔයාලට අරන් ආවේ. එහෙනම් ගිහින් එන්නම්. ආයෙ දවසක හම්බ වෙමු. බයි බයි.